අයිබෝවන් සුබ දවසක්. ඔයාලා මේක තුලා ඉන්නේ SLEC Work YouTube channel එකත් එක්ක. විදුලි උපකරණ වලට spare parts ගන්න පුළුවන් තැන. කොළඹින් පිට ප්‍රදේශයක් අද ඔයාලට හඳුන්වලා දෙනවා වීඩියෝ එකක් මගෙන්. ගොඩක් දෙනෙක් මගෙන් කමෙන්ට් විදිහට ඉදිරිපත් කරලා තිබ්බා. අයියේ මෙන්න මේ උපකරණ ගන්න පුළුවන් තැන් කියන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් අද ඔයාලට මං ඉන්න ප්‍රදේශයේ එහෙම නැත්නම් අලුත්ගම ප්‍රදේශයේ තියෙන ප්‍රධාන නගරයක් ඔයාලට හඳුන්වලා දෙනවා. මෙම නගරයෙන් පුළුවන් ඔයාලට විදුලි උපකරණ ඒකෙම එන්ජිනියරින් ශ්‍රේෂ්ඨයට අදාළ ඕනෑම ස්පෙයා පාර්ට් එකක් උපකරණයක් ටූල් එකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. පුංචි කොළඹ කිව්වොත් මම නිවැරදි. ඔයාලා මෙන්න මේ ලොකේෂන් එකට ආවොත් ඔයාලට තියෙන ප්‍රශ්නයක් වෙලා තියෙන ස්පෙයා පාර්ට්ස් මේ ප්‍රදේශයෙන් හොයාගන්න පුළුවන්. අලුත්ගම දරග ටවුන් එක. දරග ටවුන් කිව්වහම සමහර විට ගොඩක් කට්ටිය දන්නවා අලුත්ගම කිට්ටුවේ ඉන්න කට්ටිය නම් ඔයාලට කොළඹ යන්න අපහසුතාවයක් තියෙනවා නම් ඊට වඩා කිට්ටුවේ නම් අලුත්ගමට එන එක පහසුයි නම් අලුත්ගමට එන එක ඔයාලට ඔයාලගේ ශ්‍රේෂ්ඨයට අදාළ උපකරණ ඕනම දෙයක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. හાર્ඩ්වෙයාර් ෂොප් තියෙනවා, ඉලෙක්ට්‍රොනික ෂොප්ස් තියෙනවා, පේන්ට් සෙන්ටර් තියෙනවා. ඒ වගේම ටූල්ස් ෂොප් මේ හැම එකම මෙම ප්‍රදේශයේ ස්ථානගත වෙලා තියෙනවා සහ කිලෝමීටර් 2ක් 3ක් අතර ඒරියා එකක මේ සියලු කඩ පිහිටලා තියෙන හින්දා අපිට බස් එකක ඇවිල්ලා වුණත් ඊටමන්ම පහසුවෙන් මේ අතර ගමන් කරලා අපිට අවශ්‍ය දේ අපිට හොයාගන්න පුළුවන්. ඉතින් අපි වැඩි විස්තර අවශ්‍ය නැහැ. මේ වගේ වීඩියෝස් බලන්න ඔයාලට කැමැත්තක් තියෙනවා නම් විදුලි උපකරණ අලුත් වැඩියාව එන්ජිනියරින් කැටගරි යටතේ වීඩියෝස් ඉදිරිපත් කරනවා අපි. මතක ඇතුව channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. අපි යමු මේ දරග ටවුන් එකේ තියෙන shops මොනවද කියලා බලන්න. හරි යාළුවෝ, ඔයාලට කොළඹ සහ ගාල්ල ඉඳලා එනවා නම් ඔයාලා අලුත්ගම ටවුන් එකට එන්න ඕනේ. අලුත්ගම ටවුන් එකට ආවට පස්සේ ඔයාලට ඒ ටවුන් එකේම තියෙනවා අලුත්ගම ඉඳලා මතුගම යන පාර. ඉතින් ඒ මතුගම යන පාරේ ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලට දිගටම එන්න පුළුවන්. අපි මේ පාරට කියනවා දරග ටවුන් පාර කියලා. ඉතින් මේකේ ගොඩක් shops තියෙනවා. ඉතින් අපි මේ විදිහට අලුත්ගම ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 2කමාරක් ආසන්න ඔයාලා දුරකට ආවට පස්සේ ඔයාලට දරග ටවුන් එකට ළඟා වීමට හැකියාවක් තියෙනවා. ඉතින් මේ යන්නේ අන්න ඒ පාරේ. මතුගම පාරේ එහෙම නැත්නම් අපි කියනවා දරග ටවුන් පාර කියලා. ඉතින් ඔයාලට මේ පාර යනකොට සංගමිත්තා විදුහල බාලිකා විදුහල හම්බෙනවා වම් අත පැත්තේ. ඒකත් පහු කරගෙන සාමාන්‍යයෙන් ඉස්කෝලේ පහ වුණාට පස්සේ කිලෝමීටරයක් විතර ගියාට පස්සේ ඔයාලට දරග ටවුන් එකට ළඟා වෙන්න පුළුවන්. ඉතින් කොළඹින් පිට කට්ටියට ඉතාමත්ම ලේසි මෙතනට ආවොත් අලුත්ගම ටවුන් එකට ළඟ කට්ටියට සහ මතුගම මෙන්න මේ වගේ ප්‍රදේශ වලින් උනත් මේ දරග ටවුන් එකට එනවා බඩු ගන්න. මොකද ඔයාලට ඕනම විදුලි උපකරණයක් අලුත් වැඩියා කරගන්නත් මෙම ස්ථානයේ පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලගේ ප්‍රදේශයේ කාර්මිකයෝ නැත්තම් විදුලි උපකරණ අලුත් වැඩියා කරන කාර්මිකයෝ නැත්තම් ඔයාලට මෙම ප්‍රදේශයට ඇවිල්ලා නැත්තම් දරග ටවුන් එකට ඇවිල්ලා ඔයාලගේ ගෙදර විදුලි උපකරණ අලුත් වැඩියා කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම මීට අමතරව හાર્ඩ්වෙයාර් ෂොප්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම වීදුරු එතනින් ගියහම ගෙදර උපකරණ එහෙම නැත්නම් දොරවල් වලට ලොක් මෙන්න මේ සිවිලින් ගහන ඒවා සැටලින් ගහන ඒවා ඒවා වුණත් ඔයාලට මේකේ කරගන්න පුළුවන්. සර්විස් සෙන්ටර් පවා තියෙනවා. ඔයාලා අලුත්ගම ටවුන් එකේ ඉඳලා එනවා නම් අලුත්ගම මතුගම බස් එකේ එන්නත් පුළුවන්. එහෙම නැත්නම් අලුත්ගම අවිත්තාව බස් එකේ එන්නත් පුළුවන්. ඉතින් කිලෝමීටර් සාමාන්‍යයෙන් 3ක් විතර ආවට පස්සේ මෙන්න මේ විදිහට දරග ටවුන් එකට ළඟා වෙන්න පුළුවන්. පළවෙනියටම හම්බෙන ෂොප් එක මම ඔයාලට මෙතන පෙන්නන්නම්. මේ වම් අත පැත්තේ තියෙනවා CCTV බඩු. ඔයාලට මිලදී ගන්නවා නම් මෙන්න මේ ස්මාර්ට් PC ටෙක්නොලොජි කියන ෂොප් එකේ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මේකේ CCTV උපකරණ විතරක් නෙවෙයි, මේකේ කම්පියුටර් හાર્ඩ්වෙයාර් වලට අදාළ උපකරණ ඔයාලගේ කම්පියුටර් එකේ දෝෂයක් තියෙනවා නම් ලැප් එකේ දෝෂයක් තියෙනවා නම් මෙයාලට කියලා හදා ගැනීමේ හැකියාවක් තියෙනවා. සහ මේකේ කම්පියුටර් වලට අදාළ ස්පෙයා පාර්ට්ස් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන ෂොප් එකේ මම contact numbers දාන්නම් යටින්. ඔයාලට මේගොල්ලන්ට කතා කරලා වර්තමාන මිල ගණන් CCTV මේගොල්ලෝ install කරනවා සහ මේගොල්ලොන්ගෙන් CCTV spare parts ඕනම දෙයක් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා.
මේ ෂොප් එක දර ටවුන් එකට එනකොට වම් අත පැත්තේ පළවෙනියටම ඔයාලට හම්බ වෙනවා. මේ තියෙන ෂොප් එක මම කන්ටැක්ට් නම්බර එක යටින් දාන්නම්. මෙයාලව ඔයාලට සම්බන්ධ කරගෙන වර්තමාන මිල ගණන්, ඒ වගේම CCTV උපකරණ වලට අදාළ ස්පෙයා පාර්ට්ස් මෙයාලටකින් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි මේ ෂොප් එකත් පහු කරගෙන යනකොට ඔයාලට මේකේ ප්‍රධාන පල්ලිය හම්බ වෙනවා. මෙන්න මේ තියෙන්නේ ඒ පල්ලිය. මේක ඉස්සරහත් පොඩි ෂොප් එකක් තියෙනවා. ඉතින් මේකේ ඔයාලට වාහන වලට ලයිට්ස්, එතනින් ගියාම වාහන වලට බයික් වලට විවිධ ස්පෙයා පාර්ට්ස්, ඩෙකරේෂන් කරන්න ස්පෙයා පාර්ට්ස් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ප්‍රධාන ටයිල් ෂොප් එකක් මෙතන ඉස්සරහා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටිකත් පහු කරගෙන යනකොට ඔයාලට තව තියෙනවා ප්‍රධාන ටූල් සෙන්ටර් එකක්. ඉතින් මේක තමයි දරක ටවුන් එකේ තියෙන විශාලතම ටූල් සෙන්ටර් එක. ඔයාලට අවශ්‍ය ඕනම ටූල් එකක් මෙතනදී මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කොළඹම යන්න අවශ්‍යතාවයක් නැහැ. මෙතනට ආවොත් මෙතන කිට්ටු කට්ටියට මෙතනදී තමන්ට අවශ්‍ය ටූල් එක අඩු මුදලකට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. සහ මේගොල්ලොන්ගේ සර්විස් එක ඉතාමත්ම හොඳයි. ඉතින් මේ FH ටූල් සෙන්ටර් එකෙන් ඔයාලට පුළුවන් තමන්ට අවශ්‍ය ටූල් එක මිලදී ගැනීමට. ඉතින් අපි යම් මේ ෂොප් එක ඇතුළට මේකේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා බලන්න. එයා කම්ප්‍රෙසර්, එතනින් ගියාම වතුර මෝටර්, සම්පෙසිබල් පම්ප්, හෑන්ඩ් ටූල්, එතනින් ගියාම ඔයාලගේ ශ්‍රේෂ්ඨයට අදාළ ඕනම ස්පෙයා පාර්ට් එකක් නැත්නම් උපකරණයක්, ටූල් එකක් මෙතනදී මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලගේ ටූල් එක මෙතනදී රිපෙයාර් කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. මේගොල්ලොන්ගෙන් ගන්න උපකරණ වලට සාමාන්‍ය වොරන්ටි කාලය මේගොල්ලෝ ලබා දෙනවා. මේකේ ඉන්කෝ, එතනින් ගියාම බොෂ්, මකීටා, ඩොන්චින්, මෙන්, ක්‍රවුන්, මේ හැම බ්‍රෑන්ඩ් එකකම වගේ ටූල්ස් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. හරියාලන ඔයාලට මේ ටූල් සෙන්ටර් එකේ නම්බර එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය ටූල් එකක් තියෙනවා නම් මේ ඔයාලට කතා කරලා වර්තමාන මිල ගණන් ඔයාලට සාකච්ඡා කරලා මෙතෙන්ට පැමිණෙන්න පුළුවන්. අපි මෙතනනොත් ඉස්සරහට යනකොට ඔයාලට මීටර 50ක් විතර යනකොට තවත් ඔයාලට ෂොප් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා දකුණු අත පැත්තේ ඩොමෙස්ටික් ඉන්ඩස්ට්‍රියල් ගෑස් equipment වලට ස්පෙයා පාර්ට්ස් මෙතනදී මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ගෑස් oven, ගෑස් ලිප් විවිධ ප්‍රමාණයන්ගෙන් මිලදී ගැනීමට හැකියාවක් වගේම ඒවාට අවශ්‍ය ස්පෙයා පාර්ට්ස් මෙයාලගෙන් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔක්සි ඇසිටිලින් වෙල්ඩින් කරන කෙනෙක් නම් ඔයාලට ඔක්සිජන් සිලින්ඩර්, ඇසිටිලින් සිලින්ඩර්, නයිට්‍රජන් සිලින්ඩර් මේ ඕනම සිලින්ඩරයක් රීෆිල් කර ගැනීමේ හැකියාව මෙයාලා ගාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලගේ ගෙදර ගෑස් ලිපේ කොටස් ඔයාලට අලුත් වැඩියා කරන ගමන් අලුත් කොටස් ඔයාලට රීප්ලේස් කරගන්න අවශ්‍යතාවය තියෙනවා නම් ඒ ඕනම අමතර උපකරණයක් මෙයාලා මගින් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඉන්ඩස්ට්‍රියල් ඔයාලට ගෑස් oven, ගෑස් ලිප් මේ ඕනම දෙයක ස්පෙයා පාර්ට් මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව මෙයාලට කියලා මෙතනදී නැති දෙයක් පවා අලුතෙන් නිර්මාණය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලගේ ලිපකට අවශ්‍ය දෙයක් කොහොක්වත් මිලදී ගන්න බැරි නම් ඒකට ඒ කෑල්ල වගේම මෙයාලා ඒකට රීප්ලේස් කරන්න පුළුවන් දෙයක් මේගොල්ලෝ මෙතන නිර්මාණය කිරීමේ හැකියාවක් තියෙනවා. මේක මට
මෙයාලා මේක පවසපු දෙයක්. ඉතින් ඊට අමතරව සුප් බෝල් එතනින් ගියාම ගෑස් රයිස් කුකර් පවා මෙතනදී මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෂොප් එකේ ටෙලිෆෝන් නම්බර්ස් මම මෙහිදී සඳහන් කරන්නම්. ඔයාලට ඉලෙක්ට්‍රික් කෙටල්, රයිස් කුකර්, ස්ටෑන්ඩ් ෆෑන්, බ්ලෙන්ඩර් වගේ අලුත් මැෂින් ඔයාලට මෙතනින් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට දරකට වුණ එකට ආවොත් මේ හැම දෙයක්ම එකම තැනකින් මිලදී ගැනීම තමයි මෙහි ඇති වාසිය වෙන්නේ. ඊටාත්ම කොළඹට වඩා රුපියල් 100ක් 150ක් උපරිම වැඩි වෙයි ඕනේ නම් ඊට වඩා ලොකු මුදලක් වැඩි වෙන්නේ නැහැ. මොකද අන්න ඒක තමයි මෙහි තියෙන ලොකුම වාසිය වෙන්නේ. ඒ වගේම තමයි මෙයාලා කියපු විදිහට ඔයාලගේ ඉන්ඩස්ට්‍රියල් නැත්නම් ඩොමෙස්ටික් ඕනම ගෑස් oven එකකට කෑලි හොයාගන්න බැරි නම් මෙයාලා ඒ කෑල්ලට සමානව මේගොල්ලෝ ඒක හදලා දෙනවා කියලා මෙතනින්දි කිව්වා. මෙන්න මේ නම්බරයට කතා කරලා ඔයාලට සියලු විස්තර දැනගැනීමේ හැකියාවක් තියෙනවා. අපි ඊට පස්සේ මේ ෂොප් එකත් පහු කරගෙන යනකොට ඔයාලට තව මීටර් 100ක් විතර ගියාට පස්සේ ඔයාලට දකුණු පැත්තේ බලා ගන්න පුළුවන් සේෆ්ටි බෙල්ට්, සේෆ්ටි හෙල්මට්, එතනින් ගියම තනකොළ කපන මැෂින්, ඒ වගේම පොඩි පොඩි ටූල්ස් වර්ග තියෙන ෂොප් එකක් මෙතන ඉස්සරහින් බලා ගන්න පුළුවන්. මේ 3 wheel එකට ඉස්සරහින් තියෙන ෂොප් එක. ඉතින් මේ වගේ පොඩි පොඩි ෂොප්ස් ගොඩාක් තියෙනවා. ඔයාලට ෂොප්ස් 5-6ක් නෙවෙයි ෂොප්ස් 50ක් 60ක් මෙම දරකට වුණ එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම දොර ලොක්, යතුරු කපන තැන්, එතනින් ගියාම බයිසිකල්, හાર્ඩ්වෙයාර් ෂොප්, එතනින් ගියාම ගිෆ්ට් සෙන්ටර්, ඔයාලට මොබයිල් ෆෝන් ෂොප්, මේ හැම එකම ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තව ටිකක් ඉස්සරහට ගියට පස්සේ කමල් හાર્ඩ්වෙයාර් එක තියෙනවා. මෙතනින් ඔයාලට ටූල්ස් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. සියලුම වර්ගයේ ටූල්ස් මෙතනින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම හાર્ඩ්වෙයාර් අයිටම් ඔයාලට ඕන එකක් මෙතනදී ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. කන්ද විහාරයට හැරෙන තැන තමයි මෙන්න මේ කමල් හાર્ඩ්වෙයාර් එක තියෙන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් මතුගම පැත්තේ ඉඳලා එනවා නම් මේ පාරේ එන්නත් පුළුවන්. ගාල්ලෙන් එනවා නම් පාරවල් දෙක තුනක්ම තියෙනවා. උල්ගම ටවුන් එකට ඇවිල්ලත් එන්න පුළුවන්. ඊට පස්සේ හම්බෙන පොඩි පල්ලිය ගාව වම් අත පැත්තේ ඊටමම ප්‍රසිද්ධ ස්පෙයා පාර්ට්ස් කඩයක් තියෙනවා. අපි මේකට කියනවා ස්ටාර් ෂයින් එක කියලා. ඉතින් මේක මේ ප්‍රදේශයේ තියෙන ෆේමස්ම කඩයක්. මේකේ ඔයාලට ඔයාලා ගෙදර තියෙන ඕනම විදුලි උපකරණයක, ස්ටෑන්ඩ් ෆෑන් එක, රයිස් කුකර් එක, වතුර මෝටර එක, ඕනම ස්පෙයා පාර්ට් එකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. වතුර මෝටර කොයිල් පවා ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ කඩේ ගොඩක් බඩු තියෙන හින්දා ඔයාලට මෙතනින් ඇවිල්ලා ඕනම බඩුවක් ඔයාලා රිපෙයාර් කරන කෙනෙක් නම්, අලුත් වැඩියා කරන්න ජොබ් එකක් කරන කෙනෙක් නම් මෙතනින් ඔයාලට එකම තැනකින් ඔයාලට ස්පෙයා පාර්ට්ස් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි මේ පල්ලියේනුත් ටිකක් ඉස්සරහට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මීටර් 50ක් වගේනකොට කඩ එකිනෙකට පොලිමට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතන තියෙන ඉලෙක්ට්‍රොනික සහ AC බඩු ගන්න ස්පෙයා පාර්ට්ස් ගෑස් ගන්නත් පුළුවන්. ඉලෙක්ට්‍රොනික උපකරණ සර්කිට් මිලදී ගැනීමට හැකියාවකුත් තියෙනවා. අන්නේ මම කලින් පෙන්නපු ෂොප් එකකින්. ඒක ක්ලෝස් හින්දා මට එතනට යන්න හැකියාවක් තිබුණේ නැහැ. ඊට පස්සේ දරකට වුණ එකේ තියෙන ලොකුම ලයිට් කඩේ ෆයිනල් ටච් එක. මෙතනට ගියොත් ඔයාලට ඔයාලගේ ගෙදරට අවශ්‍ය සියලුම LED ලයිට්, LED ඩෙකරේෂන් ලයිට්, වෝල් ලැම්ප් මේවා ඕනම එකක් වලට ඩිස්කවුන්ට් වලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක දරකට ටවුන් එකේ තියෙන පරණම කඩයක්. මොකද හොටෙල් ශ්‍රේෂ්ඨයේ ප්‍රදේශයක් හින්දා මේ ෂොප් එක ඉතාමත්ම ෆේමස් වෙනවා. ඔයාලට ඕනම ඩෙකරේෂන් එකක්, ලයිට් එකක් මෙතනින් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෂොප් එකේ ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කොපමණ අයිටම් තොගයක් මේ ෂොප් එක ඇතුලේ තියෙනවද කියලා. ඉතින් අපිට ඉතාමත්ම පහසුවෙන් අපේ choice එක අපිට කරගන්න පුළුවන්. අපිට අපේ හිතේ තියෙන අදහස අනුව අපිට මේ විදිහේ ඩෙකරේෂන් ලයිට් තෝරා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඕනම ලයිට් එකක්, LED ලයිට් එකක් වාහනයක, ගෙදරක ඕනම දෙයක් මෙතන මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා.
හරියාලුනේ ඉතින් මට අවශ්‍යතාවයේ තිබුණේ දරක ටවුන් එකේ අලුත්ගම කිට්ටුව ඉන්න අයට බඩු ගන්න පුළුවන් ස්පෙයා පාර්ට්ස් ගන්න පුළුවන් තැනක් පෙන්වන්න කොළඹින් පිට. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න. තවත් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. මේ වගේ වීඩියෝස් ඉදිරියේදී ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. කොළඹ ප්‍රදේශයේ තියෙන shops ඉදිරි වීඩියෝ එකකින් ගෙන එන්නම්. කොළඹින් කොහෙද ඔයාලට ඉලෙක්ට්‍රිකල් බඩු ගන්න පුළුවන් කඩ තියෙන්නේ කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙන්නතුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.